ඊළඟ මාස දෙක ඇතුළත ඔයාගේ ටෙනන්සි කොන්ට්‍රැක්ට් එක සයින් කරන්න නම් යන්නේ, සයින් කරන්න කලින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඔයා ෂාජාවල රෙඩි ටු මූව් අපාර්ට්මන්ට් එකක් හොයන කෙනෙක් නම් මං ගාව තියෙනවා එක්ස්ක්ලූසිව් යුනිට්ස් කීපයක් ගවර්න්මන්ට් ඩෙවලොපර් කෙනෙක්ගේ. මේකේ ලොකේෂන් එක තමයි ෂාජා මුවේලා කමර්ෂල් එක. මෙතන ලොකේෂන් එක බැලුවම තමයි ඔයාලට හයිලයිට් එක මොකද්ද කියලා තේරෙන්නේ. මෙතන ඉඳන් ෂාජා එයාපෝට් එකට විනාඩි 10යි. ඉතිහාද් රේල්වේ ස්ටේෂන් එකට විනාඩි 6යි. ඒ වගේම A to Z හැම දෙයක්ම සර්ව සම්පූර්ණ කමියුනිටි එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. ඒකත් ගවර්න්මන්ට් ඩෙවලොපර් කෙනෙක්. ඒ වගේම මං ගාව 1 bedroom, 2 bedroom, 3 bedroom ready to move apartments කීපයක් තියෙනවා. ඔයාට මේ ගවර්න්මන්ට් කමියුනිටි එකේ පදිංචි වෙන්න ඕන නම් කරන්න තියෙන පොඩි දෙයයි. 120ක ඩවුන් පේමන්ට් එකක් දීලා ඔයාට මේ ගෙදර ඔයාගේ කරගන්න පුළුවන්. ඒ වගේම මේ 120 කියන්නේ මහා ලොකු ගාණක් නෙමෙයි. ඔයාගේ සේවිංස් වලින් කරන්න පුළුවන් ගාණක් තමයි 120ක් කියන්නේ. ඔයා 3500ක් 4000ක් දැන් ගෙවන රෙන්ට් එක මේ ගෙදරට ඔයාට ගෙවාගෙන යන්න පුළුවන්. ඉතින් මං ගාව ලිමිටඩ් යුනිට්ස් කීපයක් විතරයි තියෙන්නේ. ඔයාට විවිං එකක් ඉක්මනටම ඇරේන්ජ් කරගන්න ඕන නම් පල්ලෙහා තියෙන නම්බර් එකට ඉක්මනටම මට කෝල් එකක් දෙන්න.